මේ වගේ එග් එක ඔන්න වයින්ඩ් කරන්න පුළුවන් එග් එක ආපහු ඇවිල්ලා තියෙනවා. අලුත්ම ඇනිමල්ස්ලා දෙන්නෙක් තමයි ඉන්නේ. කලින් එකේ පෙන්ග්වින් හිටියේ. පෙන්ග්වින් එකේ ස්ටොක් ඉවර වුණා. අපි ඊට පස්සේ දැන් ගෙන්නපු එකේ තියෙනවා අලුත්ම ඇනිමල්ස්ලා දෙන්නෙක් ඉන්නේ. බලන්න මොනවාද ඇනිමල්ස්ලා කියලා. අපි බලමු අපි මේක වැඩ කරලා. මේක මේ වගේ වයින්ඩ් කරන්න තියෙන මේක වයින්ඩ් කරලා එහෙම තිබ්බම බලන්න මේක මොකද වෙන්නේ කියලා. මේ වගේ එග් එක දෙපැත්තට ගැලවිලා මේ වගේ ටොයි එකක් මේ වගේ වයින්ඩ් වෙලා වැඩ වෙනවා. මේකේ ඉන්නේ ඩයිනෝසර් කෙනෙක්. අපි බලමු අනිත් එකෙත් මොකද්ද ඉන්නේ කියලා ඇනිමල් එක. ඒකත් මේ වගේ වයින්ඩ් කරන්න තියෙන්නේ. එහෙම කරලා තිබ්බන් පස්සේ ඒකෙත් අර විදිහටම අරගෙන මේකේ ඒකේ ඉන්නේ පොඩි තාරා පැටියෙක් ඉන්නේ එග් එක ඇතුලේ. මේක ආපහු මේකට සෙට් කරන්න තියෙන්නේ. සෙට් කරලා සැරින් සැරේ යූස් කරන්න පුළුවන්. මේ වයින්ඩ් එකේ ස්පින් එක පන්න ගන්න නැතුව යූස් කරොත් කාලයක් යූස් කරන්න පුළුවන් මේක. මේ විදිහට දාලා මෙතනින් ලොක් එක කරාම මේක ලොක් වෙලා තියෙනවා. ඊට පස්සේ මේ වගේ ආපහු ලොක් වෙලා තියෙන. ආපහු ඊට පස්සේ මේ විදිහට වයින්ඩ් කරලා ආපහු යූස් කරන්න පුළුවන්. මේ විදිහට වැඩ කරනවා. ඔයාලට මේක ගන්න පුළුවන් අපෙන් 1350ක් වෙන්නේ මේක. මේ ජාති දෙකම දැන් ස්ටොක් තියෙන. මේකෙත් ස්ටොක් ඉවර වෙන කලින් ඕඩර් එකක් දාන්න. මොකද කලින් පෙන්ගුයින් එකෙත් ස්ටොක් ගොඩක් ඉක්මනට ඉවර වුණා. ඊට පස්සේ තමයි ගොඩක් කට්ටිය ඇහුවා ආපහු. ඒත් දැන් මේකෙත් ස්ටොක් පොඩි ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට ගන්න පුළුවන්. මේ ඩයිනෝසර් එකක් ඉන්නවා. මේ ඩක් එකක් ඉන්නවා. දෙකෙන්ම ගන්න පුළුවන්. දෙකම රුපියල් 1350ක් වෙන එකක්. ඔයාලට ගන්න පුළුවන්. අපේ ෂොප් වලට ඇවිල්ලා ගන්නත් පුළුවන්, ඩෙලිවර් කරගන්නත් පුළුවන්. ඩෙලිවර් කරගන්න අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න 074 29 50 405. Kids World Toys අපි ෆලෝ කරලා තියාගන්න මේ වගේ අලුත්ම අයිටම්ස් ගැන දැනගන්න.